9 10 11 වසර දරුවන්ට ඔන්ලයින් ඉතිහාසය පන්ති ආරම්භ වුණා. ලංකාවේම දරුවන්ගේ ආදරය දිනාගත් දරුවන් ආසාවෙන් ඉගෙන ගන්න ඉතිහාසය පන්තිය. මේ ඔබේ ගුරුවරයායි. සාමාන්‍ය පෙළ විභාගයෙන් විශිෂ්ට ප්‍රතිඵල ලබා ගනිමින් උසස් පෙළ විභාගයෙන් ඉතිහාසය විෂය ඇතුළුව ඒ සාමාර්ථ තුනක් ලබා ගනිමින් කැලණිය විශ්වවිද්‍යාලයට ඇතුළත් වී තම විශ්වවිද්‍යාලය තුළ ඉතිහාසය විෂය ඉගෙන ගැනීම තුළින් ලද දැනුමත් විෂයේ නව මානයන් පිළිබඳ නිරන්තරයෙන් අධ්‍යයනයේ යෙදීමත් හිතට දැනෙන ඉගැන්වීම් ක්‍රම භාවිතා කිරීමත් තුළින් ලංකාවේම දරුවන්ගේ හා දෙමාපියන්ගේ විශ්වාසය දිනාගත් ඉතිහාසයේ ගුරුවරයා. දරුවන්ට ඉතිහාසය විෂයට ඒ සාමර්ථ්‍ය ලබා ගැනීමට අපේ ඉතිහාසය පන්තියේ වැඩපිළිවෙල. සෑම පාඩම් ඒකකයක්ම පැහැදිලිව හා නිවැරදිව ඉගැන්වීම. සෑම පාඩම් ඒකකයක්ම නිබන්ධන මගින් උගන්වා අදාළ පාඩම් ඒකකයට අදාළ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම. ප්‍රශ්න පත්‍ර පන්තිය තුළ පින්තූර ප්‍රශ්න, රචනා ප්‍රශ්න සියල්ල සාකච්ඡා කිරීම. ලංකා හා ලෝක සිතියම් දරුවන්ට මතක හිටින කෙටි ක්‍රම හා අපටම ආවේණික වන වෙනස්ම ක්‍රමයකින් මතක හිටින්න කියා දීම. පාඩම් ඒකකවලට අදාළ කෙටි සටහන් හා කෙටි ක්‍රම ලබා දීම. නැවත නැවත නැරඹීමට රෙකෝඩින් ලබා දීම. ඔන්ලයින් පන්ති සඳහා සම්බන්ධ වීමට 071 32 73 869 අංකයට නම වසර සඳහන් කර WhatsApp පණිවිඩයක් එවන්න. ආත්මීය සෙනෙහසින් ඉතිහාසය ශිහාන් බණ්ඩාර.